අති නවීන ජංගම දුරකථනය අද ඔයාගේ අතේ තිබුණත් මීට දශක දෙකකට විතර කලින් බහුලව ලෝකේ භාවිතා වෙච්ච දුරකථනය තමයි මෙන්න මේ දුරකථනය. ඉතින් මේක මේ සාමාන්‍යයෙන් ඉස්සර තැපැල් කාර්යාලවල එහෙම තියෙනවා. අපි කෝල් එකක් ගන්න ගියාම අපිට එකපාරට ගන්න බෑ. අපි කෝල් එකක් එක බුක් කරන්න ඕන. කොළඹ එක්ස්චේන්ජ් එකෙන් තමයි අපිට කෝල් එක අරන් දෙන්නේ. මේකෙන් මේ මෙන්න මෙහෙම ගත්තාම මේ මේකේ තියෙනවා මේ කතා කරන පැත්ත සහ කනට ඇහෙන පැත්ත. ඊළඟට මෙන්න මේ තියෙන ස්විච් එක. දැන් අර ෆෝන් එක ඉස්සුවාම ඔන් වෙන්නේ එතනින් තමයි. ඊට පස්සේ මේක ඩයල් කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම. දැන් අපි අංක 10ක් තියෙනවනේ දැන් නම්. එතකොට ඔච්චර අංක තිබුණේ නෑ හැබැයි. මේ ඔන්න ඔය විදියට එකපාරක් තමන්ට ඕන අංකේ කරකැවුවට පස්සේ ආයි ඒක අනිත් එනකන් ඉන්න ඕන. ඉඳලා තමයි කෝල් එක ගන්න ඕන. ඉතින් මේ දැන් නම් ඉතින් මේ දුරකථන දකින්නත් නෑ. මම මේ හෝටලයක තිබිලා තමයි මේ වෙඩින් එකට ආපු වෙලාවේ මේක ගත්තේ.